හරිද? අපි ඉතින් ආව ගම්පහට සිරේන අර වණ්ඩාවේ කොල්ලෝ හතර දෙනෙක් ඉන්නා පොඩි මැජික් එකක් කරලා බලමු. එනවා එන්න. හෙලෝ මල්ලි චුට්ටක් කතා කරන්න පුළුවන්ද? මේ ඔයාලා ටයිම් එක තියෙනවා නම් පොඩි මැජික් ට්‍රික් එකක් කරන්න. අපි YouTube channel එකක් කරනවා. මැජික් ට්‍රික් එකක් කරාට කමක් නැද්ද? අවුලක් නෑ නේ. හරි. මල්ලා දෙනවා පැක් එකක්. හරිද? ඔයාට දෙන්න මල්ලි කැමති කාඩ් එකක් තෝරගන්න. කැමති කාඩ් එකක් තෝරගන්න. ඔක ඔයාලා හතර දෙනා බලලා කැම් එකටත් පෙන්නන්න මට පෙන්නන්න බෑ. හරිනේ බැලුවනේ? මම මේ කාඩ් එක මේ මැද්දට දාගන්න. හරිද? බලලා පොඩි චපල් එකකුත් දාගන්නම්. දැන් ඔයාට මල්ලි ගෙස් කරන්න පුළුවන්ද හරියටම ඔය කාඩ් එක ඔතන තියෙන්නේ කියලා? එහෙම බෑනේ අමාරු නෑ ඇත්තටම අමාරුනේ මටත් බෑ. ඔයා හිතනවද පොඩි ස්නැප් එකක් ගහම කාඩ් එක උඩට එයි කියලා? 1 2 3. මොකද්ද කාඩ් එකේ නම? කලාවර ගුරු. කලාවර ගුරු. නේද කාඩ් එක? හරිනේ? හරි. බලන්නකෝ දැන් මේ කාඩ් එක ආයෙ බලමු. මොන කරලා දානවා මචං මැද්දට. හොඳට බලන්න. ඇඟිල්ලක්වත් තියාගත්තේ නෑ. ආයෙ 1 2 3 අප් කිව්ව ගමන් කාඩ් එක. මේකෙම තව ටිකක් ඉස්සරහට යන් බලන්නකෝ. කලාව ගුරු දැන් හොඳට බලන් ඉන්න. මම වහලා ඉස්සරහට කරනවා. හරිද? මේක පොඩි ස්ප්‍රෙඩ් කරගන්න. කැමැත්ත තැනක ඇති නැති කියනවා. ඇද්ද? හරි. ඔයාම යවනවා දත්තර තද කරලා යවන්න. මේ දාගන්න. ඊට පස්සේ කලාවර ඌර උඩ තියනවද? යට තියනවද? මං කටේ තියනවද? ඒ කියන්නේ ඔයාලා පෙන්නන්න වෙන කලාවර ඌර ඉන්නවනම් ඔයා කැමති කාඩ් එක තෝරගත්තේ වෙන කලාවර ඌර මං හිතන්නේ නෑ. ඔයා ඇතුළට කාඩ් එක ගන්න කටට ආවා. මොකද හිතෙන්නේ ඉතින්? හරි නෑ thank you අපි ගිහින් නෑ. අනිවාර්යයෙන් සෙට් වෙමු ආයේ. හරි. හරි මචං හරි.